හලෝ යාළුවනේ, ඉතින් අද අපි ගහන්නේ ග්‍රැනි. ඉතින් අද අපි ගහමු දැන් ග්‍රැනි. ඉතින් අපිට දැන් මේ දොර අරගන්න ඕනේ. ඊට පස්සේ අපිට එහෙම යට යන්න පැත්තක් තියෙයි. එතන ගියාම මේ ඉතින් තියෙයි. මේක අරගන්න අර එකක් තියෙයි ඒක ඕනේ යාළුවනේ. මෙතෙන්ට කාසියක් දාලා යාළුවනේ අර ටිකට් එක ගන්න තියෙන්නේ. ඉතින් පල්ලෙහාට ගිහින් මෙන්න මේ මෙයාට මූණ පෙන්නලා ටක් ගාලා උඩට යයි යාළුවනේ. එයා ට්‍රී ට්‍රී ගාලා සද්දයක් කරලා උඩට ගිහින් අපි මේකේ හැංගෙමු. ග්‍රැනි ග්‍රෑන්ඩ්පායි එනකන්. හලෝ යාළුවනේ, ග්‍රැනි නම් ගියා. යාළුවනේ ග්‍රෑන්ඩ්පා යන්නේ නෑ. මං වීඩියෝ එක නවත්තලා ඔයගොල්ලන්ට ආයි ග්‍රෑන්ඩ්පාත් එනවා කරන්නම්. මං තව පොඩ්ඩ වෙලා බලලා නවත්තනවා. නවත්තුවා යාළුවනේ. ඔන්න දැන් ග්‍රැනි ග්‍රෑන්ඩ්පා යයි යාළුවනේ. අපි ටික වෙලාවක් ඉමු යාළුවනේ බලාගෙන. යන්නෙත් නෑ යාළුවනේ, මට වාතයට මුන් දෙන්න. ග්‍රැනි නම් ගියා යාළුවනේ. මේ පාරත් ග්‍රෑන්ඩ්පා එයිද කියලා ෂුවර් නම් නෑ. වරෙන්කෝ වරෙන්කෝ සීයේ. අන්නා දැන් උඩට යන්න අපිට හොඳ අවස්ථාවක් තියෙන්නේ. යන් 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 යන්. මේක අරගෙන බලමු. ඒ අර අර වෙට්ටි අර අතර පුච්චට ලියලා ඇල දාලා. මෙතන මොකද තියෙන්නේ? එතන මුකුත් නෑ, වැඩක් නෑ. උඩටම යන්කෝ අපි බලන්න. අහල උඩටම. කුරුල්ලා ළඟ මොකද්ද තියෙන්නේ බලමු අපි. කුරුල්ලා ළඟ අර මල් කූඩුව වගේ එක නිර්ම පෙන්නන ඔයගොල්ලන්ට. අන්න අරගේ මල් කූඩුව වගේ එක හරියට යතුරු තියෙයි. දැන් මෙතනින් පැනගමු. අර උඩ අර තියෙන එක ගන්න නම් බෑ යාළුවනේ. අපි අර හිල්ට වැටෙනවා. සීතලේ මට නින්ද යනවා මං හිතා ගන්න. අපි ඒක හොල්ලගමු. ඊට පස්සේ අපි දැන් මේකේ යමු. තේරගන් ඉන්න ඕන අපි උඩ. ඔන්න යාළුවනේ අපි පනිමුකෝ. පනිමු යාළුවනේ අපි. යඩෝ මේක ඉතින් නෑ පහත් වෙලා නෑනේ යාළුවනේ. ආ ඉතින් යන් දැන්. මල වාතයක් කරනවා යාළුවනේ මේ වෙලාවකට මේ ලිෆ්ට් එකත්. ඔව් අර ඒ මොකද උනේ යාළුවනේ? ආ නේ යාළුවනේ මං නැගිට්ටනේ යාළුවනේ. නැගිටලා ලිෆ්ට් එකේ යන්න බෑ කියලා කවුද කියන්නේ? කවුද කියන්නේ? මේ යන්නේ හොඳට. ග්‍රැනි තමයි ඉතින් ඕන ඔක්කොම කියන්න ඕන. අර දැන් එතන උඩ එකක් තියෙනවා ඔක්කොම. තෝකු ගන්න ග්‍රෑන්ඩ්පාට කට බෝලෙන් වැඩි තියලා ගන්න බෑ. දොර වහගමු යාළුවනේ. හරිද ආසාව හරිද? දුවමු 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 දුවමු. මේ පැත්තේ ග්‍රැනි එනවා යාළුවනේ. මේකට කියන්නේ කරුමේ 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 කියලාය. තේරුණාද? එතකොට ගොඩක් ගානක් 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 මේ තමයි මේ වගේ අවස්ථාවලදී ගන්න ඕනේ. හරි යාළුවනේ, ඔයගොල්ලන්ට කියන්න තිබුණා. ඔයගොල්ලෝ මගේ චැනල් එකට අලුත් එක්ක නම් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් බටන් එකත් ඔබලා. මං තව ඉස්සරහට වීඩියෝ ගේන්නේ නෑ යාළුවනේ. ලයික් මේ වීඩියෝ එකට 500 පැන්නුවේ නැත්තම්. හරි යාළුවනේ, සබ්ස්ක්‍රයිබ් උත් ඔයගොල්ලන්ට පුළුවන් නම් 100 පන්නන්න. එතකොට ඔයගොල්ලන්ට මං ඉදිරියට තවත් තවත් ගොඩාරියක් රහස් ගේන්නම්. වීඩියෝ නෙමෙයි, නිකන් වීඩියෝ නෙමෙයි යාළුවනේ, රහස්. හරි හරි යාළුවනේ. හරි යාළුවනේ, දැන් මං කොහොමත් අවුට්‍රෝ එකේ යාළුවනේ දවස් 5ම ගෙවලා. ඔයගොල්ලන්ට දඬුවම පෙන්නන්නම්. අපේ මුලින් තිබ්බ නම් යාළුවනේ අපි කාර් එක ඇතුළට දාලා ග්‍රැනි එකට බෝම්බයක් දානවා යාළුවනේ. ඊට පස්සේ ග්‍රෑන්ඩ්පා අර පැත්තෙන් යනවා කරට තුවක්කුවක් තියාගෙන. ඊට පස්සේ තුවක්කු තියාගෙන යනකොට ඒ ග්‍රෑන්ඩ්පා සුළං ගාස් එක දාගන්නවා යාළුවනේ. ඒක තමයි මුලින් තිබ්බේ. දැන් ඉතින් දෙවෙනියට ඒක නෙමෙයි යාළුවනේ තියෙන්නේ. දෙවෙනියට ඒක නෙමෙයි ඩිනු යාළුවනේ. මේ ගහන්න හදනකොට ගහන්නේ නෑ යාළුවනේ. දෙවෙනියට ඒක නෙමෙයි තියෙන්නේ යාළුවනේ. වහල උඩට වෙලා ග්‍රෑන්ඩ්පා අපිට තියෙනවා. බිමට වෙලා අර නිකන් අර අර බූ ඌ අල්ල කියන්න බෑනේ ඌට. කිඹුලා වගේ එක බලාගෙන ඉන්නවා අපි කන්න. දෙවෙනියට ඒක තමයි තියෙන්නේ. ඔයගොල්ලන්ට මං පෙන්නන්නම්. ඔන්න යාළුවනේ මම වීඩියෝ එක නවත්තලා අවුට් වෙලා පස්වෙනි ඩේ පස්වෙනි එකටම යවුවා යාළුවනේ. ඊට පස්සේ අපිට ඔයගොල්ලන්ට බලන්න ලේසියිනේ. ඔන්න බලමු යාළුවනේ දැන් අපේ දඩුවම. මට මේ දවස් ටිකේ හෙමිස් ආවේ යාළුවනේ. හරි ඉතින් යාළුවනේ ඔයගොල්ලන්ට පේන ඇති. හරි යාළුවනේ මගේ වීඩියෝ එක අවසන්. බලාගෙන හිටපු ඔයගොල්ලන්ටත් ස්තුතියි. මොනවා හරි වැරදි තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. බයි බයි යාළුවනේ.